රාක්ෂ රැවුල අඩු කරනවා කියපු නිසාම අඩු කරා, අඩු කරන්න වුණා. මේ බලන්න, මේ බලන්න. තනියෙන්ම තමයි ඉතින් කපාගත්තේ ගෙදර ඉඳන්. ඕ යේ! අපි චෙස් වීඩියෝ එකකින් අලුතෙන් හමු වෙමු මේ වෙනසත් එක්ක. අලුතෙන් සබ්ස්ක්‍රයිබර්ස්ලා 2600ට වැඩියෙන් YouTube එකෙනුත් Facebook, Instagram, TikTok අනිකුත් පේජ් වලින් ෆලෝවර්ස්ලා 2600කට වැඩියෙන් එකතු වුණොත් අලුතෙන් මම චෙස් ක්‍රීඩකයන්ට විශේෂ පණිවිඩයක් කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ චෙස් ක්‍රීඩකයන්ට කියන්න තියෙන බලාපොරොත්තු වෙන පණිවිඩය ගොඩක් වටින පණිවිඩයක්. චෙස් ක්‍රීඩකයන්ට අර්ථයක් වටිනාකමක් ලැබෙන පණිවිඩයක්. දිගටම රැඳී ඉන්න. යාළුවන්ව ටැග් කරන්න චෙස් ඉගෙන ගන්න කැමති, ඒ වගේම දැනට හොඳට චෙස් ප්ලේ කරන හොඳ ක්‍රීඩකයන්ව ටැග් කරන්න. චෙස් වීඩියෝ විතරක්ම නෙමෙයි, මේක රාක්ෂ වැඩක්නේ. ඒක හින්දා වෙනස් වෙනස් වීඩියෝත් ගෙන එනවා. ඇත්තටම දැන් ඉන්නේ චූටි එහෙම නැත්තම් තරුණ රාක්ෂයෙක්. එහෙනම් චෙස් වීඩියෝ එකකින් හෝ වෙන වීඩියෝ අලුත් වෙනස් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ගිහිල්ලා එන්නම්. රාක්ෂ.